මේ ඍතුවේ ඔයත් ගෙදරද? එහෙනම් මෙන්න යන තවත් හොඳම බ්‍රන්ච් බුෆේ එකක්. ඉතින් අද අපි දෙන්නත් එක්ක ඇවිල්ලා ඉන්නේ ෂෙරටන් කොළඹ හොටෙල් එකේ කොළඹ කිචන් රෙස්ටොරන්ට් එකට. මුලින්ම අපි try කරන්න හිතුවේ මෙතන තියෙන මොංගෝලියන් ස්ටේෂන් එකේ නූඩල් එක. ඔයාලා කැමති නූඩල් එකක් වෙජිටබල්ස් මීට් අයිටම්ස් සිලෙක්ට් කරලා ෂෙෆ්ට කියලා රසටම හදාගන්න පුළුවන්. තව මෙතන ග්‍රිල් ස්ටේෂන් එකකුත් තියෙනවා. එහෙනම් ඊළඟට යමු අපි සීෆුඩ් කෝනර් එක පැත්තට. ඔයිස්ටර්ස්, ඔක්ටොපස්, ක්‍රැබ්, ප්‍රෝන්ස් ඔයාලා ආසම විදියට බෙදාගෙන හිතේ හැටියට try කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා පොඩ්ඩොත් එක්ක ආවොත් මෙතන කිඩ්ස් කෝනර් එකකුත් තියෙනවා. මීට් ලවර්ස්ලා ටිකක් වැඩිපුර ගැවසෙන තැනක් තමයි මේ. මෙතන රෝස්ට් බීෆ්, චිකන් රෝලා කොහොමද දැක්කමත් ආසයි නේද? අපි කලින් කිව්වා වගේ මේක ඇවිල්ලා සන්ඩේ බ්‍රන්ච් බුෆේ එකක් නේ. සැලඩ්, සුප්, බ්‍රෙඩ් කෝනර් එකක් මේවත් ඉතින් තියෙනවා. එන්න ෂෙරටන් කොළඹ හොටෙල් එකට මේ බ්‍රන්ච් බුෆේ එක වෙන්නේ එක්කෙනෙක්ට රුපියල් 7888යි. දවල් 12:30 ඉඳන් 3 වෙනකන් ඔයාලට මේ බ්‍රන්ච් බුෆේ එක එන්ජොයි කරන්න පුළුවන්. මේ බුෆේ එකේ ලයිව් ස්ටේෂන්ස් උත් ගොඩක් තියෙනවා. පාස්තා ස්ටේෂන් එකක්, හොපර් ස්ටේෂන් එකක්, කොත්තු ස්ටේෂන් එකක්. ඒ විතරක් නෙමෙයි බෙවරේජස් වලට ෆලූඩා, මික්ස් ෆෘට් ජූස්. තව අපි 5 star hotel වල බ්‍රන්ච් බුෆේ වල වැඩිය දැකලා නැති පෙටාටි, සව් කංජි. ළමයි මේ සව් කංජි එක නම් මාරම රසයි. ඒක හොඳ තික් එකට තිබුණා. බලන්නකො මේ අච්චාරු කෝනර් එක. ගෙදර හැදුවා වගේම රසට කන්න පුළුවන්. ඉතින් මේ බුෆේ එකට එන ඔයාට ලයිව් මියුසික්, ඒ වගේම චීස් කේක්, කේක් ජාති වලින් පිරුණු ඩිසර්ට්ස් කෝනර් එකක්. එහෙනම් ඔයාලත් මේ බ්‍රන්ච් බුෆේ එක try කරලා බලලා අපිටත් කියන්න. මේ වගේ වීඩියෝස් බලා ගන්න එලිගන්ට් අයිරිස් ෆලෝ කරලා තියාගන්න.